වාව්. UAE ඇතුලේ ඕන දෙයක් වුණා දැන්. හැබැයි ඇවිල්ලා ගවර්න්මන්ට් එක වෙනස් කරන්න පුළුවන් නීති සහ ඇඩ් කරන්න පුළුවන් නීති කරගෙනම තමයි ඉන්නේ. මොකද්ද කිව්වොත් මේක හවුස් වයිෆ් හැම කෙනාම බලන්න ඕනේ. ඔයාලට ස්පොන්සර් වීසා එක ඔයාගේ හස්බන්ඩ් ගෙන් ආවට පස්සේ පිටිපස්සේ ලියලා තියෙන්නේ හවුස් වයිෆ් කියලා නේ. ඔව්. දැන් ආයෙත් ඇවිල්ලා ඔයා රිනිවල් එකට යනකොටත් නැත්තම් ඇවිල්ලා ඔයා ඇවිල්ලා අලුත් වීසා එක ඔයා ගන්නකොටත් ඇවිල්ලා මේ හවුස් වයිෆ් කියන කැටගරි එක ගවර්න්මන්ට් එකේ වෙනස් කරන්න යනවා. මොකද්ද කිව්වොත් ඒක ඉන්ස්ටඩ් ඔෆ් හවුස් වයිෆ් එයාලා දාන්න යන්නේ ජෙනරේෂන් ෂේපර් කියන එක. හේතුව මොකද්ද කිව්වොත් මේමයි. අපේ UAE වල ඉන්න ක්‍රවුන් ප්‍රින්ස් මේ වගේ දෙයක් කියනවා. අම්මා කෙනෙක් කියන්නේ නැත්නම් එයාලා වයිෆ් කෙනෙක් කියන්නේ එයා තමයි ඇවිල්ලා ළමයින්ට ඇවිල්ලා පළවෙනි පාසල. එහෙම තමයි එයා ලස්සනට ඒ වචනේ දීලා තියෙන්නේ. ඇන්ඩ් එයාගෙන් තමයි ඉස්සෙල්ලාම අපි ඉගෙනගෙන ඊට පස්සේ ඇවිල්ලා මේ පාසල් වලට ගිහලා ෂේප් වෙන්නේ හැම දෙයක්ම. ඉතින් ඒ නිසා අර හවුස් වයිෆ් කියන කැටගරි එයාලා රිමූව් කරලා මෙන්න මේ වචනේ එයාලා ඇඩ් කරලා තියෙනවා. ඉතින් මාර ලස්සනයි නේද? ඉතින් හැම හවුස් වයිෆ් කෙනෙක්ම ආයෙත් ඉතින් ජෙනරේෂන් ෂේපර් කෙනෙක් තමයි UAE වල. ඉතින් ඔයාලාටත් ඇවිල්ලා මේ වීඩියෝ එක අනිවාර්යයෙන් වටිනවා ඇති. ඔයාගේ යාළුවෙක්ට ෂෙයා කරන්න ඇන්ඩ් මේ වගේ හොඳ ඉන්ෆර්මේෂන් වලට ෆලෝ කරගන්න.